හෙට සිට සියලුමාකාරයේ ජංගම දුරකථනවල මිලගණන් ඉහළ දැමීමට සිදුවන බව ජංගම දුරකථනාලවි සහ විකුණුම්කරුවන්ගේ සංගමය පවසනවා. ඒ අනුව හෙට සිට ජංගම දුරකථන එක මිල 35%කට ආසන්න ප්‍රමාණයකින් ඉහළ යනු ඇති බවයි එම සංගමයේ සභාපති සමිත් සෙනරත් සඳහන් කළේ. හෙට සිට ක්‍රියාත්මක වන පරිදි වැඩ් බද්ධ සංශෝධනය කිරීම හේතුවෙන් මෙලෙස මිල වැඩි වන බවයි ඔහු වැඩිදුරටත් සඳහන් කළේ. ඒ අනුව iPhone 15 Pro Max වර්ගයේ දුරකථනයක් රුපියල් 105ක මිලකට වඩා අධික වනු ඇති. iPhone 14 Pro Max දුරකථනයක් 104කට වඩා අධික මිලක් වන බවයි වාර්තා වන්නේ. මේ අතර බොහෝ දිනා මිලදී ගැනීමට බලාපොරොත්තුෙන් සිටි MacBook Pro M2 වර්ගය රුපියල් 104,000කට වඩා ඉහළ යනු ඇති බවටයි වැඩිදුරටත් වාර්තා වන්නේ. මේට අමතරව මෙම වැඩබදු සංශෝධනයේ හේතුවෙන් හෙට සිට පරිගණක, ලැප්ටොප් පරිගණක ආදීහිද සැලකිය යුතු ලෙස මිල ඉහළ යා හැකි බවයි අපට වාර්තා වුණේ.